අයිබෝන් හැමෝටම අද අපි බලමු ලාබෙට ගන්න පුළුවන් වයර්ලස් මවුස් එකක් ගැන. වර්ගයේ Jedel මවුස් එක හොඳයි වයර්ලස්. Windows XP 7, Windows 8, Mac, Windows 10 මේ ඕන එකට සපෝට් කරනවා. W550 කියන මවුස් එක තමයි මේක. මේක ඔයාලට ඕන නම් ගන්න පුළුවන් Daraz එකෙන් අපෙන් ඔන්ලයින් ඕඩර් කරන්න පුළුවන්. අපි බලමු මවුස් එකේ ඉඳගෙන. ඇත්තටම ගොඩක් quality ගානක් ගොඩක් අඩුයි. රුපියල් 650ක් වගේ වෙන්නේ. මේක මෙන්න මෙතන තියෙනවා Wi-Fi adapter එක. අපිට ඇඩප්ටර් එක PC එකට ගහලා යූස් කරන්න පුළුවන්. මේකේ ගොඩක්ම වටිනාකම තියෙන අපි PC එකට කනෙක්ට් කරලා තියෙන අර බැටරිය බහින්නේ කනෙක්ට් කරලා නැති PC එක ඕෆ් කරද්දී ඔටෝමැටිකලි මවුස් එකත් ඕෆ් වෙනවා. ඒක ගොඩක් වටිනවා මේකේ. ක්වොලිටි එක අතින් හොඳයි. අතට හුරු බෝඩි ලැප්ටොප් එක පාවිච්චි කරනකොට ගොඩක් වටිනවා. හරි එහෙනම් හැමෝටම බොහොම ස්තුතියි.